ශ්‍රී ලංකා ක්‍රිකට් ක්‍රීඩාවට අනකි මෙහෙවරක් සිදු කළ වේග පන්තුයවට ක්‍රීඩක නුවන් කුලසේකර අද එනම් 24 වනදා සවද මාධ්‍ය හමුවක් පවත්වා සිය ශ්‍රී ලංකා ක්‍රිකට් දිවියෙන් සමු ගැනීම නිවේදනය කරනු ලැබුවා. ඔහුට තරගයක් සමග සමුගන්නට අවස්ථාව දෙන ලෙස සිදු කළ එල්ලීමට ක්‍රිකට් ආයතනයේ ඉඩ ලදා නොදීම හේතුවෙන් මෙම ආකාරයට සමුගන්නට සිදු වුණා. බංග්ලාදේශයේ සමග තෙවැනි එක්දින තරගය නුවන්ගේ අවසන් තරගය වනු ඇති බවට ඇමති හරින් ඊයේ ප්‍රකාශ කළද නුවන් කුලසේකරට එම තරගයේ ක්‍රීඩා කරන්නට අසන්ත තමිල් නායකත්වය දරන තේවීම් කමිටුව ඉඩ ලබා දුන්නේ නැහැ. නුවන් අද මාධ්‍ය අමතමින් කියා සිටියේ ඒ ගැන තමාට තරහක් නැති බවයි. ඔහුට තරගයක් ක්‍රීඩා කරන්නට අවස්ථාව ලබා දෙන්නට තරම් යෝග්‍යතාවය නැතිදැයි මාධ්‍යවේදියෙකු විමසනු ලදුව නුවන් කියා සිටියේ තමා පසුගිය කාලයේ දිගටම ඕස්ට්‍රේලියාවේ සිට ක්‍රිකට් ක්‍රීඩා කළ බවත් පසුගිය අප්‍රේල් දක්වා එහි ක්‍රීඩාවේ නියුතු වූ තමා මාස දෙක තුනකින් පසු ඊට අසමත් බව යමෙකු පවසයි නම් ඒ ගැටලුකාරී තත්ත්වයක් බවයි. 2003 වසරේදී එක්දින වරම් දිනු නුවන් කුලසේකර ටෙස්ට් ක්‍රිකට් ක්‍රීඩාවට පිවිසියේ. 2005 වසරේදී එක්දින ජාත්‍යන්තර තරග 184ක් ටෙස්ට් තරග 21ක් සහ පන්දුහර 20x20 තරග 58කට කුලසේකර සහභාගී වුණා. එක්දින කඩලු 199ක් ටෙස්ට් කඩලු 48ක් පන්දුහර 20x20 කඩලු 66ක් ඔහුගේ නම ඉදිරියේ සටහන් වුණා. ඔහු එක්දින ශ්‍රේණිගත කිරීම අනුව ලොව අංක 1 පන්දු යවන්නා ලෙස පෙරමුණට පැමිණියේ 2009 වසරේදී. කුලසේකර 2017 වසරේ ජූලි මාසයෙන් පසුව කිසිදු ජාත්‍යන්තර තරගයකට සහභාගී වීමට තේරීම් කමිටුව ඉඩ ලබා දී නැහැ. ලෝක කුසලාන ක්‍රිකට් තරගාවලිය අවසානයේ කිසිදු හඩක් නොනගා තමා ජාත්‍යන්තර ක්‍රිකට් දිවියට සමුදීමට තීරණය කර සිටියද ලසිත් මාරිංග සිදු කළ ප්‍රකාශයක් හේතුවෙන් තමාට තරගයක් ලැබේ යන අපේක්ෂාවෙන් එම තීරණය මදක් ප්‍රමාද කළ බවත් ඒ වෙනුවෙන් පසුව ලිඛිත ඉල්ලීමක් කළ බවත් නුවන් කුලසේකර පවසා තිබෙනවා. ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයට ලිඛිතව දැනුම් දුම් කාරණාව ප්‍රතික්ෂේප වීම මත මෙම මාධ්‍ය හමුව පවත්වා සමා සමුගන්නා බව ඔහු ප්‍රකාශ කර තිබුණා. යාළුවනේ, ඔයාලා තවම අපේ channel එක subscribe කරලා නැද්ද? එහෙනම් subscribe button එක ඔබලා subscribe කරන්න. සීනුව සලකුණ ඔබලා දිනපතා අපගේ නව වීඩියෝ බලන්නත් ඔබට අවස්ථාව තියෙනවා.